वेलकम टू सिलोन डिलाइट्स मगे नाम अजित तेगनायक अतम अवन पेन मगे रेस्टोरेंट दवासल विशाल वशिंग हदबू कैम एकतम मे एलोल रोटी एक अभी बलम एलोल रोटी कोहम दिता पासविंग गेदरदी हदागान के मे सदा मम पावची करवा पाम पिटी ग्राम हाथी मगे मगे कल्पना एलोल रोटी अटकट हो इट वडाप प्रमाण हदागांड तर पिटी ग्राम हाथी आई तेल आवश्यक प्रमाण गांडोनी दस अपने आवश्यक प्रमाण गांडो ने लूनु तब अपने वो करना वतुर इतनी इसलाम आप कर मैं ये कर दा गांडो लूनु ते हैंडा ईट पास से तेल मम ते हैंडी हाथरक पमा दा गांडो दागनी वेला මේක හොඳට කර වතුර දදා කලවම් කරන්න අපිට වැඩ කරන්න පුළුවන් ඩෝ එකක් එනකම් ඒ කලවම් කරගෙන වතුර දදා මේක ඩෝ එකක් හදාගන්න දැන් අපේ ඩෝ එක මේ විදිහට වතුර ටික ටික දදා මෙන්න මේ ගානට හදාගන්න තියෙනවා ඉතින් අපි දැන් කරන්නේ මේක හොඳට පැක් කරලා අපිට අවශ්‍ය කරන ප්‍රමාණය වලට මේක කපා ගන්න ඕනේ දැන් මම මෙහෙම හොඳට මේක समतला करेगा ना मम्मी का रोटी दहाई के वागे कपा करनो कपा गनी पर ला मम्मी का करंगे ला हंदर टे बोल मेहम बोल या खादा आगे ना यहाँ के बाजी ने दागा ना जब मेहम मार रोटी दहाई इलो रोटी दहाई खादा ना मेहम दिल बोल दहाई का पापियां डो एक इंग खादा आगे ता मांग करने जब मेहम का मेहम एक टम मुकद मेक तेल दाने मम तेल मेहम दाल पेय गणनावक मेक तीया ओवर नाइट तीन गुड़क हाई नेता पेय हतरक तीयान पीट मे डो कट वेडगर नेता फ्लैट पे मे मे तेल मेहम तीय मेक इटी को लेकिन बहाल वेल पेय हतरक तीयान अभी मेक हदान पटागन खाली දැන් මේ අපි ඉස්සලා හදාගත්ත ඩෝ එක මේ එලෝ රොටි හදන්න. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා මේ තෙල් වල පෑය හතරක් විතර දැන් කොටත් වඩා තිබ්බා. හරිම ලේසියි මේක දැන් තුනී කරගන්න පුළුවන්. ඊට අමතරව දැන් අපි ෆිලින් එක හදාගන්න ඉපැ. ඒකට අපි ඕනි කරනවා මම ගන්නවා මෙතන අල ග්‍රෑම් 500ක් මං කැලරියට කපලා තඹගෙන ඉන්නේ මේක. තඹලා තියෙන්නේ. එලෝල් වශයෙන් විශේෂයෙන්ම උමනා කරන්නේ ලීක්ස්. ඉතින් මේක එලෝල් රොටි හින්දා මම තව දෙකක් ඇඩ් කරගන්නවා. ඒ කියන්නේ मिथन ग्राम एक सीसर तीन लीक्स ग्राम हतरिया पनाक वगे कैरेट तीन तवत ग्राम पना खेटक वगे गोवा तीन थिंग पास मट उन रतुन पोडे लियला अमीर करल तुना खीनी लियला करपीच सुधुल नीट दिखा मन तलागन तीन एक मट गंभीर सोनी तुना पहाकोनी एलो रोटी हिंड आई मट ओनी मे लुनु ओनी ඉතින් දැන් අපි බලමු මේ කොහොමද හදාගන්නේ කියලා පිලින් එක. අපි කරන්නේ ඉස්සලා මේ වගේ භාජනයක් අරගෙන අල ටික දාගෙන අල ටික පොඩි කරගන්න ඕනේ. මතක තියාගන්න අල ස්මෑෂ් කරන්නේ නැහැ. සාමාන්‍ය කෑලි තියෙන විදිහ තමයි මම නම් මේ වගේ උපකරණයක් පාවිච්චි කරනවා. නමුත් ඔයාලා අතින් මේක හිමීට මේ පොඩි කරගන්න පුළුවන්. මේ වගේ කෑලි තියෙන විදිහට මේක පොඩි කරගන්න ඕනේ. අතින් කරන්න පුළුවන් මේ වැඩේ. දැන් අපි බලමු මේ පිලින් එක කොහොමද හදන්නේ කියලා. දැන් මේ වගේ භාජනයකට අපි තෙල් චූට්ටක් දා ගන්නවා. තෙල් ටික රත් වුණාට පස්සේ විනාඩියක් අතට පොඩ්ඩක් තෙලෙන් බැද ගන්න ඕන රතු මුටි. රතු මුටි බැදගත්ත පස්සේ මම දා ගන්නවා මම ඉඳු ගාලික් නැත්තම් සුදුරුණු ටික දාලා පොඩ්ඩක් කලවම් කරලා මම කරපින්ටි ටික දා ගන්නවා. දාලා कलवा कर लगे अमृत दागा कलवा कर पत् मन कैरेट दागा कैरेट तीन चित्र ट्राई कर कैरेट යක්කලා ෆ්‍රයි කරගත්ත පස්සේ මම අනිත් එළවලු දෙක දා ගන්නවා. ඊට
දාලා මේක මේ මිශ්‍රණයම හොඳට ටිකක් වෙලා බැද ගන්න ඕනේ. බැද ගන්න ගමන් මම දාගන්නවා මගේ ස්පයිසස් ටික. මම සරට මේක හදනවා ඒකින්ද ගම්බ්‍රිස් ටිකක් වැඩිපුර දානවා. ඔයගොල්ලෝ ඔයගොල්ලෝ එච්චර දා ගන්න එපා සර කන්න නැත්තම්. ගම්බ්‍රිස් තේ හැඳ හැඳක් වගේ චිත්තු කළ දැම්මා. ඊට පස්සේ සුර පහ මම දාගන්න පොඩ්ඩයි. මේ හැඳි භාගයකට චුට්ටක් වැඩියෙන් දා ගන්නවා. ඊට සමග අමතුනා කියන්නේ කහ චුට්ටක් ඕනි. වැඩි වෙන චුට්ටක්. මේ හැඳි කාලක් වමන වගේ කහ දා ගන්න ඕනි. දාලා මේක හොඳට කල ඊට පස්සේ දා ගන්න ඕනේ අපි ලුණු ඕනි. ලුණු බලාගෙන ඇඩ්ජස්ට් කරගන්න මම ඔබ දන්නවා සාමාන්‍යයෙන් මේකට අවශ්‍ය කරන ප්‍රමාණය කියලා ඔයගොල්ලෝ මිශ්‍රණය හොඳට ලුණු චෙක් කරන පස්සේ දැන් අපි ස්පයිසස් ටික දාගත්තා. අපි මේක හොඳට කලවම් කර කර මේ මිශ්‍රණය මේක බදගමු. දැන් මම විනාඩි 15කට වඩා මම ලීක්ස් ටික අරන් ටික බදගත්තා. මම දැන් කාලා බැලුවා ලීක්ස් ගන්න දෙන්නලා තියෙනවා. ඒ කියන්නේ ඉස්පස්ස මම දාගන්න මගේ අල ටික. कलाव कर लगा लुनू बला लुनु मारना लुनु एडजस्ट कर मेरे का कलावन कल मेरे डिपेन बागे दैम हम आल टीक कलावन करता कल ताव विना देहरा थोड़ा मेहम फ्राई करता दैन आप लसन हम रहा पीली कई तीन दैंग अभी पड़ो एलो रोटी हदाने को मैं एक रोटिया हदागे पेना पास मैं रोटी हदागण අනිත් පැත්ත හරියනවා තුනියට මේක මම මතක තියාගන්න කඩා ගන්න එපා මේ මත හිල් හැම ඇති කර ගන්න එපා එතකොට මේ මේක බදිදි ලීක් වෙනවා තුනි කරගත්ත පස්සේ මම පිලින් එක දා ගන්නවා පිලින් එක දාගෙන පිලින් පොඩ්ඩක් හදාගෙන මෙහෙම ගන්න මේ පැත්තට අනිත් පැත්ත මෙහෙම ගන්න आवश्यक අපි කරන්නේ මේ වගේ පැතලි භාජනය අරගෙන දැන් හොඳට රත් කරලා ඉස්සලාම මේක මේම එකක් වෙනනම් කරන්න හැටි මේකෙත් මේ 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 තුන් පැත්ත හොඳට හදා ගන්න ඕනේ. මේ කියන්නේ නැත්තම් පොද දෙපැත්ත දාන්න එක පාට් මොන් දැම්මොත් එම අපිට ෂේප් එක ගන්න බෑ. ඉතින් ඔහොම පොඩ්ඩක් වෙලා තියලා ඊට පස්සේ තවර පිනවනේ දර මේ විදියට අපි ඉස්සලාම මේ ෂේප් එක හදා ගන්න ඕනේ. අනිත් පැත්තත් මේ විදියට කරලා දැන් අපි තුන් හුලස් ගන්නට ඉල දැන් උගලන්ට පුළුවන් මේ වගේ දෙපැත්ත දාලා මේක කරගන්න. මම ඊටු ටිකක් මේ විදිහට කරනවා. අවශ්‍ය තැන් වලදී මම ටිප්ස් ආපහු වරන්ද කියලා දෙන්නම්. දැන් මගේ එලුරටි ඔක්කොම මම තුන් හුලස් තුන් පැත්ත හොඳට හදාගෙන මම දැන් මෙහෙම ෆ්‍රයි කරගන්නවා. මම වැඩි කළු වෙන්න දෙන්න එපා. හැමතිස්සෙම එක පැත්තක් හොඳට වැදිනවා අනිත් පැත්ත හරවන්න ඕනේ. මම දැන් ටික වෙලාවක් මේක දෙපැත්ත මාරු කර කර මේ විදිහට ලස්සන රොටි ටික පුච්ච ගත්තා. දැන් අපි පුච්ච ගන්න ඕනේ මේ තුන් හුලස් පැති ටික ආපහු. මෙන්න මෙහෙමයි අපි මේ මේ රොටියේ පැති තුන මේ පුච්ච ගන්නේ. මේ විදිහට ඇරෙන්ජ් කරලා එක පැත්තක් මේ විදිහට කරගත්තා. මම දැන් ටික වෙලාවක් මෙහෙම තිබ්බා. ඊට පස්සේ කරන්න අනිත් පැත්ත කරන්න ඕනේ මෙහෙම මේවා මතක තියාගන්න පිච්චෙන්න පුළුවන් අත මේ මාරු කර ගන්න ඕනේ. මේ විදිහට පැති තුනම මේ විදිහට මේ හොඳට පුච්ච ගන්න. එතකොට අපේ රොටියේ රොටිය හදලා ඉවරයි. नेता अति हादू एलो रोटी हुंद गांटे गांट पिछी रत्ती नो मिश्रण पिली हुंदर रसती नो इति मेक मेवागे तकाली सोस केक् सर्व कर पुलवांग इतना पास मेवागे गेदरदी मे एलो रोटी हदा गांड पुलवांग मांगी ना मे वीडियो प्रयोजन आप थिंक वीडियो के अमित ना वीडियो लाइक करे इवागे मैं चैनल सब्सक्राइब करना मत करपा इवागेम मगे चैनल सब्सक्राइब करना तवत् अभी मे वागे वीडियो की हम बहुमत मे के नरबाट।